அம்மா கிளாஸ் தானே அடிக்கிறது हरी पुते वाली पटांगा मु इकमंट हरी मम आदत करना क्यों हुआ मैं हाउ गुड एक ही में इतनी टिकट करना क्यों नहीं मांगी था ने मामा करना क्यों हुए मामा हाउ गुड हैज गुड करा एक इवर करा इवर करा मम आदत करना क्यों हुआ मैं इस देख नेगेटिव फॉर्म में मां करा देगा नहीं ना सर करा देगा ना सर करे नहीं नहीं ना पहलो करे नहीं नहीं पहलो करे नहीं ना अरे पूरा पहलो यार नहीं होगा तो have got has got have got has got කියන එක තමයි යන්නේ හරිද have got has got එක තමයි යන්නේ එතකොට ඔයාලට මතකනේ have got has got අය අපි ගන්න කියලා මතක ඇත්නේ චිත්තා ගොඩක් වෙලාවට ප්‍රශ්නයක් අහදි තමයි දාන්නේ නේ උපේක්ෂා උපේක්ෂා ඕ වැජ් ඕඩ් ඕඩ් එක දාගෙන තේරෙනවද මේ අපි දාන්නේ මේ have got has got අපි දාන්නේ කොහේ මේ උත්තරයක් දෙන්නේ නෙමෙයි ගොඩක් වෙලාවට මේ මේ අර බොට් එක යොදාගන්නේ ප්‍රශ්න හදද්දී හැම ගොඩක් වෙලාවට යොදා ගන්න. හරිද? ප්‍රශ්න හදද්දී හැම ගොඩක් වෙලාවට යොදා ගන්න. හරි. ප්‍රශ්න හදද්දී ගොඩක් වෙලාවට යොදා ගන්න. හරි. වැඩේට වහිමු. වෙන මෙහෙමයි කියන්නේ. Learn these negative forms which are very commonly used. ගොඩක් වෙලාවට භාවිත කරන commonly use කරන ඒවා හරි මම කියනවා මේ මේවා ගොඩක් වෙලාවට මේ commonly අපි use කරන ඒවා කියලා කියනවා හරි මේ නැත යන අර්ථය අපි කලින් fictions වලට ගොඩක් හොඳයි කියලානේ අපි හිතාගෙන ඉන්නේ අද නැත යන අර්ථය ගැනත් අපි පොඩක් කතා කරමු හරිද එතකොට මෙන්න මෙයා මෙන්න මෙහෙම වෙනවා මෙන්න මෙයා කියනවා I haven't got මෙතන මෙයා මෙන්න මෙහෙමයි මේ සෙට් එකටම වෙන මේක තමයි ඉන්නේ හරි ප්ලූරල් වෙද්දි වෙන්න මෙහෙම I you we and they මොකද වෙන්නේ have a got I haven't got හරි I haven't got කියලා එනවා singular way මොකද වෙන්නේ she he it will මොකද වෙන්නේ she he it will හසන් ගොඩ් වේ හසන් ගොඩ් වේ හරිද हसन कोट पे ना एक ऐसे में करते हैवन कोट पे ना मेरे तरह हसन कोट पे हरि हरि ये तो बोलना मैं के तीनों क्या है मगर मैं क्या था हसन मैंने मेरे को कहा तो तेरे माँ मैं आई के ये नहीं का आई हैवन कोट के नहीं का वाट माय कब ये आप कहना ना आई हैवन कोट के नहीं के तेरे माँ ने मटन है ये ना था हसन माँ आई हैवन के नहीं का මට නැහැ ඔබට නැහැ අපිට නැහැ අවුට් නැහැ එර නැහැ අවුට් නැහැ උට නැහැ අන්න I have one අන්න එමයයි එන්නේ හරි දැන් අද හරි
එතකොට මෙයා මෙයා කියනවා learn how haven't and hasn't are made and written මේක ඉගෙන ගන්නලු මේ haven't එකයි hasn't එකයි ඉගෙන ගන්න විදිය මේක ඉගෙන ගන්න කියලා කියනවා හරිද haven't hasn't ඉගෙන ගන්න විදිය මෙතන ඉගෙන ගන්න කියලා කියනවා හරි එතකොට මෙයා කියනවා Have or has and not are joined. Me have has again. Have has not are joined. And the letter zero of not is left out. The apostrophe is put. Are the place of the letter. Me kadi me. Api kora pilau or pilau me hema kila liya hai na. හරි අයිස්ක එන්න මේ පටන් ගන්නත් එක්ක 6යි කාල නෙමෙයි මේ මියුට් කර ගන්න අයිස්ක මියුට් කර ගන්න හරි කොඩ් නැ කොඩ් දාගෙන ඉන්න ඕනේ අවිෂ්ක කොඩ් එක දා ගන්න අකා කොඩ් නැත රිමූව් කරනවා එවන් කොඩ් එක මං කියුවා නැත්තම් ඊළඟ දාගෙන යන පාස් එක I haven't got එතකොට මට නැහැ හරි මම මෙයා කියනවා මෙන්න මෙහෙමයි ලියන්නේ දැන් මෙන්න මෙහෙම එකක් කියනවා උඹේ හරි ඔයාලා මේක ලියලා मेडिकलिया Have not got on the get got and has not got. Bhavita karna wada? Kiyana wada? Naya kiyala adahas karanna? Bhavita nokarai. Ohoma neme api liyanne hama welaye. භාවිතා කරන්නේ නැහැ. අපි භාවිතා කරන්නේ කොහොමද? අපි භාවිතා කරන්නේ මේ haven't got and hasn't got වෙන මේ විදිහට තමයි භාවිතා කරන්නේ. haven't got hasn't got වෙන මේ විදිහට තමයි භාවිතා කරන්නේ. කරාද? මේක අදහස නෑ කියන එක අපස්සපි දාලා වෙන විදිහට තමයි භාවිතා කරන්නේ. හරිද? මෙයා කියනවා put haven't or hasn't into the spaces. තකාල පළවෙනි ඔයා දන්නවා have has ස්ථාන කොට කියලා. පළවෙනි 6 දෙක කරනවා තකාල. පළවෙනි 6 කරමු ඉස්සෙල්ලා. අංගල් කරමු පළවෙනි 6.
Finish, sir. Finish. Like that, you are done. Finish, sir. Finish, sir. Ranudi Ravi Baba. Hey, Baba. Rui Baba. Me ko code ek. Course dagane bye code ko bye ona api yanama the poor boy kiyaddi oyala dannawa den ek wachanay ne the poor boy mokadda haven't got haven't hasan hasan ne me ek wachanay ena hasan got therma daragata thoni the poor boy hasan got hasan me madaka kiyaganna ඔයාගේ මෙතන මේ අපොස්ට්‍රොෆ් එක නැත්තම් වාක්‍ය වැරදි මොකද? අපොස්ට්‍රොෆ් එක නැත්තම් උඩින් අර තියෙන කොමාව නැත්තම් වාක්‍ය වැරදි. The poor boy hasn't got මොකද? Hasn't got a bicycle. The poor boy hasn't got a bicycle. Bicycle එක නැහැ කියලා කියනවා poor boy. The poor boy hasn't got a bicycle. හරි. Number 2. We haven't got a holiday today. We haven't got a holiday today. Okay, අපිට අද නිවාඩු දවසක් නැහැ කියලා කියන්නේ we haven't got a holiday. අපිට අද නිවාඩු දවසක් නැහැ. හරි? We haven't got a holiday. Number 3. The little girl, a watch. The little girl, you know? The little girl. The little girl has one. The little girl hasn't got. The little girl hasn't got a watch. The little girl hasn't got a watch. Watch ekak naha kiyala kiyana. Hari. Mundi namayata watch ekak naha kiyala kiyana. Hari. Hatara. I. I haven't got the key of the door. I haven't got the key of the door. Key of the door. Again, what? I haven't got the key of the door. Again, what? Mata dori yaku akhe. I haven't got the key of the door. Mata dori yaku ra neta kela kiyen. Paha ahaman singular ehna mugi danne ahamad hasan got any ink in his pen
මේ ඒ කියන්නේ මොකද ඔහුගේ අහමන්ගේ පෑනේ තින්ත පොඩක්වත් නැහැ කියලා කියන්නේ එනි ඉන් කියන්නේ පොඩක්වත් නැහැ එහෙනම් මොකද අහමන් hasn't got any ink any ink in his in his pen hasn't got Number six. The poor children. Dupat lamai. The poor children. What are they? The poor children. The poor children. Let me tell you something. Haven't got. The poor children haven't got. The poor children haven't got shoes. Again, it's a dupat lamai da. Sirepun ay kila kya na shoes. The poor children haven't got the shoes. Hari, ano chala? Hari, api yung may ilaga height. Tanggala karon man, may yung karon lang tayo. Terlatih. Kagak berat. Oh sir. Oh sir. Oh sir. Number one, the baby. Abhi dano mukar the baby hasn't got baby ka wala hai baby ne mukar much hai baby the babad kunchi babad konde ne kila kina the baby hasn't got me hasn't got okay the baby hasn't got much hai number two I many flowers in my garden again mukar I haven't got mutton. I haven't got. Magad. Many flowers. Again, magad. In my garden, mutton. Magi malvatti. Mal godak naya kila kila. Many flowers can godak mal naya kila kila. Many flowers kila kila. Number three. The fisherman. Mal wala naya kila. The fisherman, then what are they? Maru Allah, like that again. Fisherman, fisherman is again. Only so good. What a big net, big nets. Fisherman's ladder. Yeah, you know the fisherman haven't got. Me, many day no one again. Bahuwaat chalai. Hey na, haven't got. Fisherman's ladder. Now you one other. One other. That haven't got. Big nets can pull the net. Like you know, the fishermen haven't got big nets. Number four, Jack. When do you know? Jack hasn't got a lot of money. Jagga godak sali nahi jack hasn't got a lot of money jagga godak sali nahi jack hasn't got a lot of money jagga godak sali nahi a small school which is called like a small school which is called like a big playground a small school ek vachanai ehna hasn't got small school hasn't got A big playground. Loku playground ya nahi kiya lekin small school ekar. The pupils shishyo. The pupils magar main noni ek vachan hai, the bahu vachan hai, shishyo. Ena magar. Haven't got any paper.
ශිෂ්‍යගාව papers නැහැ කියලා කිව්වා. හරි. මේවත් ඔයාලට අහු වෙන දවසක් තියෙයි. මම හිතන්නේ මේ පාඩම දැන් තේරුණා. මේවත් අපිට භාවිතා වෙන දවස් තියෙයි පුතේ. හරි. මේ වගේ පාඩමක් අපිට භාවිතා වෙන මේ වගේ ඒවා අපිට මගේ හැරුණොත් එහෙම ඔයාට ආයේ මේවා තේරුම් ගන්න කාලයක් තේරෙන්නේ නැහැ. කවද්ද මේවා තේරුම් ගන්න කියන්නේ? අවුරු හරි කතා කරද්දී අපිට තේරෙන්නේ නැහැ. හරි. දැන් මම හිතන්නේ ගන්න සෙක් වෙයි. දැන්ද? එතකොට තේරුම් නැති කවුරු හරි ඉන්නවද මෙතන? මේ අනිත් දවසේදී කෝඩ් එක දාගෙන වෙන්නේ. අවිලා කෝඩ් දාන්න එපා. හරි. මේ තේරුම් නැති කවුරු හරි ඉන්නවද පුතේ? ඔලක් නැහැ තේරුම් අනේ. ඔයා මේකේ අදහස වෙන එක ගන්න බලන්න. සිංහල තේරුමත් ලියා ගන්න. දැන් දැන් ලියා ගත්තේ නැත්නම් මීඩියෝ එක බලලා අහපොව සිංහල තේරුම එහෙම ලියා ගන්න. හරි? හරි. මම හිතනවා අවුලක් නැහැ කියලා. තේරුණාද මේ පාඩම පුතේ? ඔව් සර්. හරි. යස්. හරි. මේකේ අය 14 කරාද අපි? ඔව් සර්. 14 කරාද? හරි. ඒකත් එහෙනම් ඔන්න have got has got එක ඉවරයි. හරි. Have got has got එක ඉවරයි. හරි. මේ පළවෙනි පාඩම අපි කරා නේද? ඉවරයි. හරි. දෙවෙනි පාඩම කරාද? ගොඩක් යමු. පළවෙනි පාඩම කරාද? ඔව් සරේනේ. පළවෙනි පාඩම අපි කරා නේද? කරා. කවුන්ට්ස් කියන එක. හරි. පළවෙනි පාඩම කරා හිටපු නැති අයට පළවෙනි පාඩම නිකන් ඕපනින් සෙමිනර් එකක වගේ මම හිතන්නේ දාලා කරේ මම ඒක ගෲප් එකට දාන්නම්. හරි. ඕනනම් විනාඩියට කරන්නත් පුළුවන්. පළවෙනි සෙමිනර් එක තත්තක පළවෙනි සෙමිනර් එක කරපු නැති අය කවුද ඉන්නේ අනුස්සන බා? පළවෙනි එක සෙමිනර් එක නේ ගෲප් එකේ කරේ නෑ මම සෙමිනර් එකේ කරේ. කවුද ඉන්නේ අනුස්සන? හරි. මේ නවුන්ස් කියන එක කරාද දෙවෙනි එක? නැහැ සර්. නවුන්ස් කියන එක කරේ නැහැ. නැහැ සර්. හරි. නවුන්ස් කියන එක කරේ නැහැ. ඒක පුංචි පාඩමක්. හරි. ඒකත් ඉවර කරලා දාමු. එතකොට ඒ පාඩම ඉවර වෙනවා. හරි. නාම පද. හරි. කරා දෙවිනි. ඔව් මේක කරලා තියෙන්නේ සෙමිනර් එකේ කරා. පුතේ නාමපද කියන ඒවා වෙන මෙහෙම කොටස් කීපයක් කරලා දෙනවා. නාමපද. හරි. අපි නම් වලින් කට්ටියව ආමන්ත්‍රණය කරන්නේ නේ. නමක් ගැන කතා කරලා නැත්නම් අපිට හොයාගන්න බැරි දැන් සංකේතනේ කිව්වොත් එහෙම මම ගර්ල් කිව්වොත් එහෙම කවුරුත් දන්නේ නැහැ. හැබැයි ගැහැණු ළමෙක් කියලා දන්නවා. හැබැයි නමක් කියනකම්ම දන්නේ නැහැ. එහෙනම් නාමපද අපිට උගුණා වෙනවා. දැන් සංකේතණී කිව්වත් දැන් නෑ මොකක් හරි අරය කිව්වට බෑ ගැහණුක පිරිමිද ගර්ල්ද කොයිද කියන්න කිව්වෙන්නේ එතන හොයාගන්නත් බෑ එහෙනම් අපිට නාමපද අවශ්‍යයි අපි මේ නාමපද වලින් තමයි අපි උදේවහ කතා කරන්නේ එහෙනම් අපි හැමදේටම නාමපද තමයි භාවිත කරන්නේ මොනවද භාවිත කරන්නේ නාම හරි නාමපද භාවිත කරන්නේ නාමපද භාවිත කරන්නේ නාමපද අපි කොටස් කීපයකට භාවිත කරනවා මේ පළවෙනි එක කියනවා nouns are words for persons like this ඒ කියන්නේ එකක් තමයි persons ලාට ඒ කියන්නේ කවුද පුතා persons පුද්ගලයන් සඳහා පුද්ගලයන් සඳහා භාවිත කරන නාමපද persons පුද්ගලයන් සඳහා භාවිත කරන නාමපද එකක් තමයි පුද්ගලයන් සඳහා අපි නාමපද භාවිත කරනවා දෙවෙනි එක
මොනවාද මේ පුද්ගලයා සඳහා භාවිත කරන නාම පද පුද්ගලයා හඳුන්වන්න මොනවාද උදාහරණයක් විදිහට ගත්තොත් එක එක චිත්‍ර වෙනස් කර කර ඉන්න එපා කවුද රවීෂ් රවීන් එක එකව තදා ඉන්නවා ඉගෙන ගන්න නෑ උ 18 18 හරි boy පුද්ගලෙ මන පුද්ගලෙක් හඳුන්වනවා හරි ඊට පස්සේ teacher ගුරුවරේ මන පුද්ගලෙක් හඳුන්වනවා නැත්තම් අපි දන්නේ නෑනේ නේ ඊට පස්සේ child ළමයා ඔන්න අපි ළමයාක් කියලා හඳුන්වනවා ඊට පස්සේ father තාත්තා ඔන්න father හඳුන්වනවා මෙන්න මේ වගේ වට අපි කියනවා persons ලා කියලා හරි ඊට පස්සේ nouns are words things and places like this සමහර ඒවා මොනවද මේ thing and places ඒ කියන්නේ සමහර ඒවා thing කියන්නේ මොනවද පුතේ දේවල් කියන එකද දේවල් thing and place ඒ කියන්නේ මොනවද thing සහ thing and places line things මේවා දේවල් ඒ කියන්නේ මොනවද දේවල් යම් කිසි දේවල් සහස්ථාන දේවල් සහස්ථාන things and places like this හරි මොනවද මේ දේවල් සහ ස්ථාන වෙන මේ වගේ වා book there pen there school ස්ථානය school ස්ථානය හරි ඊට පස්සේ සිනමා ස්ථානය මෙන්න මේ වගේ මෙහෙනම් අපිට මෙන්න මේ වගේ වගේ බෙදා ගන්න පුළුවන් එකක් තමයි එහෙනම් දේවල් සහ ස්ථාන සහ බුද්ධලිය හඳුන්වන්න අපි භාවිත කරනවා හරි අපි යනවා ඊළඟ එකට තව මොනවද දෙයක් කියනවා nouns are words for animals and other living things එකක් තමයි මොකද සත්තුන්ට භාවිත කරනවා animals අරකා කොටියා අරවල තරහ ගියපම් බයිනේ ගූරුවා එළුවා රිලවා මෙම් බයි අන්න ඒ වගේ ඒවා ඒ කියන්නේ මෙන්න මේ වගේ ඒවා නේ මොනවද මොන වගේ ඒවා animals තා දැන් cats animals කියන්නේ කවුද සතු animals ලා කියන්නේ සතු සතුන් සඳහා අපි භාවිත කරනවානේ නේ මොනවද සිංහලෙන් නේ මේක දිනවා cat කියන්නේ සතෙක් පූසා හරි තව dog කියන්නේ සතෙක් බල්ලා තව fish කියන්නේ මාළුවෝ නැත්නම් මාළුවෝ මෙන්න මේවට භාවිත කරනවා කියලා කියනවා. තව මොනවද? හරි. කතා නතරපු දෙයක් තියෙනවා මොනවද? Other living things. මොනවද? Other living. අනිකුත් දැන් අපි කතා කරපු living things තුන දෙකක් තියෙනවානේ other living things. ඒක දෙයකුත් වෙනවා other living things. මේ living things අපි කතා කරා මෙයක් ජීවත් වෙන එක. මෙන්න මෙයක් ජීවත් වෙන එක. එහෙනම් මේ දෙක හැම විට තව මොනවද ජීවිත තියෙන්නේ මොනවද තව ජීවිත තව එක ජීවිතයක් තමයි පුතේ මොකද්ද තව එක ජීවිතයක් තමයි මොකද්ද ගහ කොළ ගස් කොළ ඒ කියන්නේ මොකද්ද උදාහරණයක් විදිහට අපි අතට තියෙන tree තව flowers මේවට ඇවිදින්න බැරි වුණාට ඒවා පිපෙනවා පර වෙනවා පණ තියෙනවා අපිට පණ දෙනවා ඒ සියලුම දේවල් වලින්ම කරනවා හරි ඔන්න මේවත් අපි කියනවා මොනවද මේ සියල්ල නාමපද මේ වගේ තමයි නාමපද හැදිලා තියෙන්නේ හරි මේ ඔක්කොම නාමපද හරි එතකොට නාමපද අපි වෙනම බෙදා ගන්න ඕන කියලා කියනවා මෙයා කියනවා here are 18 nouns නාමපද 10 නාමපද තියෙනවා කියන්නේ 18ක් මෙයා කියනවා බෙදලා වින් කරන්නලු පුද්ගලයාට වෙනවා පුද්ගලයාට වෙනවා අද්දා තමයි පුද්ගලයාට වෙනවා
things and places. Things and places වලට වෙනම අවයවන මොකද? Things and places. Animals and other living things. Animal ලට වෙනම කරන්ටක් ගාලා. කරන්ට කියලා කියනවා. හරි. වෙනම එහෙම පටන් ගන්නත් හැකියි අපිට. First එකෙන් හයක් පුද්ගලයන්ලු මෙයා කියනවා එකෙන් හයක් පුද්ගලයන්ලු හයක් මොනවද things and places කියන animals and other living things මොනවද other things animal and other things hai kada kala haya haya set wenna one mekata haya mekata haya ai mehema yage haya thina balanna मैं आगे ख्याल दिया मैं आगे ख्याल दिया मैं का करना दिए ने गोड़ा काया मान दिया गया दिया गया ना मैं डोंकी एनिमल के आप ही बैठे करा डोंकी एनिमल के ने baby person kene pudgale baby kiyanne babane ඊට පස්සේ කියනවා policeman එයාත් pudgale policeman car එක දෙයක් මෙතන house එක ස්ථානයක් ඒත් මෙතන ස්ථානයක් හරි ඊට පස්සේ ස්ථානයක් කියන්නේ දැන් කාර් කියන එක තින් කාර් කියන එක දෙයක් ඒ කියන්නේ මම ටී දානවා මෙයා ස්ථානයක් ටී දානවා හරි ඊට පස්සේ හේ කිගිලි හේ මේ දෙකම මොනවද මෙතන දෙකම ඇනිමල්ස්ලා මේ දෙකම ඇනිමල්ස්ලා හරි ඇනිමල්ස්ලා ඊට පස්සේ woman woman pencil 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 කියන්නේ මොකක්ද ඒක ඇරිත thing දෙයක් මම මුල අපර විතරයි දාන්නේ thing හරි ඊට පස්සේ pencil mouse මීයක් mouse කියන්නේ මීයක් හරි mouse කියනවා මීයක් animal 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 කොහොමද animal කියන්නේ සතාට පොතේ ගත්තාම animal කියන්නේ සතෙක් සතු එක කරනවා animal සතෙක් එනං ඒ animal girl girl g i r l girl ගහන ළමයි feel feel කියන්නේ මොකද දෙයක් නෙමෙයි ස්ථානයක් යායක් උගුරු යායක් අපිට පැඩි feel කියනවා දැන් feel කියන්නේ යායක් feel f e f i l e f i e l e feel යායක් මේ ඇවිල්ලා මොකද place එකක් හරි ඊට පස්සේ flower flower කියන්නේ flower හරි flower කියන්නේ මොකද්ද flower මේක ඇවිල්ලා other living things other living things flower කියන්නේ other living things හරි ඒක
පණ පණ තියෙනවා හැබැයි දෙයක් පණ තියෙන දෙයක් හැබැයි other linguistic animals නෙමෙයි persons plus එක හරි brother සහෝදරයා පුද්ගලයෝ brother window දෙයක් window දෙයක් ඒ කියන්නේ මොකද things window things city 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 ස්ථානයක් අපි කියන ප්ලේස් එකකටම දානවා city city කියන්නේ මොකද පොද ප්ලේස් එක ඔන්න මේ ටික ඉවරයි මේක හය ඉවරයි අය බලමු ඒකට එනවා දිනවද soldier soldier කියන්නේ soldier මේක එකක් ඉවරයි soldado hari aay ekak tema horse ekiyane subject jo r c horse me aayilla animal ke animal ke hari hari meka tema ga hari meka punchi deya hari ඊට පස්සේ ඊළඟ එක තමයි here are 20 words only meken wacha thiyena 20ක් මෙයා කියන only 12 of them are nouns මේකෙන් 12ක්ම නාම පද මෙයා කියන find the nouns and write them මේ නාම පද ටික හොයලා ලියන්න කියලා කියනවා හරි නාම පද ටික හොයලා ලියන්න කියලා හරි මම හිතන්නේ මේ ටික ටක් ගාලා මුකේ ලියා ගන්නකො ඉවරයි ඊළඟ පොඩි යට තියෙනවා ටිකක් ඒක කරන්න බලන්න ඒ යටින් ටික කරන්න බලන්න ටක් ගාලා मेरी के तगड़ा लिया गया लिया भी नहीं करता बाहर अबे विशिपा पढ़ाएगा ना कुत्ते अलग कोर्स के आलू इन वाला किया था विशिपा संबंध करना था वो दावत के तुमने पढ़ाएगा ना अबे मैं पोता में आये पारा आलू इन वाला किया था संबंध में इन्हें किया अरे निमेश नैतपुते कोर्ट का ताम हम कोर्ट का कोर्ट का दागा सत्तन तो मैं फ्री जेलना है फ्री लाइक नहीं දුන්නේ නෑ සර් අද ඉල්ල ගන්න නෑ මැසේජ් එකක් දාලා ඔය අයියා මැසේජ් එක දාන්න දැම්මද මැසේජ් එක ඇඩ්මින්ට මැසේජ් එකක් දාලා ඉල්ල ගන්න මට නෙමෙයි ඇඩ්මින්ට කියලා හරි මේ යනවා ඊළඟට හරි මේ මම මාර අදගත්තේ මේ මා අපි සෑහෙනකොට ඉන්නකොට මේවා මාර මේ හොඳට මේ මූලික ධර්ම ගත්තොත් එහෙම මාන්න බැරියක් නැහැ හරි දැන් ඉතින් ඒවා ඉගෙන ගන්න ඕනේ හරි මේ යනවා ඊළඟ ටිකට ඊළඟ එකට යනවා මෙයා කියනවා 20 words තියෙනවා only 12 of them nouns find the nouns නාම පද ටික හොයා ගන්නලු හරි නාම පද 12ක් තියෙනවනේ 1යි 2යි 3යි 4යි 5යි
ब्लैकबोर्ड ब्लैकबोर्ड नाम पदय ब्लैकबोर्ड कहने का तबे नाम पदय मैन नाम पदय मिनिसा टू नाम पदय कहने दो दो नाम पदय बॉक्स पेटिया नाम पदय क्लासरूम नाम पदय स्थान पति काम बे नाम पदय एंड निवर नाम तीरवाने द नाम पदय नेम फ्री नाम पदय ओपन नाम पदय में क्रिया पदय वर्ब बेटा सिस्टर नाम पदय डेस्क नाम पदय शट हिम मैन बर्ड कुरले नाम पदय ඔන්න ඔය ටික තමයි නාම පද. දැන් ඔයාලට නාම පද හොයාගන්න පුළුවන් වෙන ඕනි. හරි. නාම පද හොයාගන්න පුළුවන් වෙනවනි. වෙන නාම පද ටික. හරි. හරි පුතා. මේ ඔයාලට ස්පෙෂල් ක්ලාස් එකක් තියෙනවා 8ට උදේ. උදේ 8ට පන්තියක් තියෙනවා. මොකද්ද? මේ අර කතන්දර පොත යනවා අපි. කතන්දර පොත කරන විදිය කියලා දෙනවා. එහෙනම්ද? සහභාගී වෙන්න ඕනි කොහොමලා? ඒක ඒකට සහභාගී වෙන්න ඕනි කොහොමද කට්ටිය? अन्य एक अंदर हो सकते हैं ना एक मान वैधगा होता है वैधगा है वाला उनको का संबंध में एक अंदर हो सकता है तराना है नामे वासर ग्रुप पे के क्लास पटांगा तो कहाँ तो टीम नामे वासर आए के बांधिए दिए ना मैं ग्रुप पे के लाइस संबंध वाला नहीं तो जाने को नामे वासर बांधिए दिए ना सिकुड़ा दर दिया है සිකුරාදාට පන්ති තියෙනවා. හරි. මේ පුතේ අද ටික තේරුණාද අවුලක් නැහැ නේද? ලින්ක් එක දාලා තියෙන්නේ. ආයෙ වීඩියෝ එක බලන්න පුළුවන් ලින්ක් එක දාලා තියෙන්නේ. හරි. අදර මෙච්චරයි පාඩම් දෙකක් කරාන ඇති. හරි. ලබන මාසේ 7 වගේ වෙද්දී අපේ පාඩම ඉවරයි. කෝස් එක ඉවරයි. ලබන මාසේ 7 වෙනකන් වගේ වෙද්දී ඉවර කරමු. අද අවුලක් නැහැ. තේරුණා නේද? මේ පුංචි දෙයක් අද කරේ. හැව් වට් එක ක්ලාසික උදේම නෙමෙයි අපි හෙට එක තියමු හෙට කොලගෙ තියන්න පුළුවන් හෙට කොලගෙ ක්ලාස් එක තියන්න පුළුවන් අපිට වෙන්න වෙලාවටම හෙට තියන්නේ ක්ලාස් එක 8 8:00 ක්ලාස් එක තියෙනවා 8:00 9:00 ක්ලාස් එක හෙට තියෙනවා හරිද එහෙනම් පුතේ ගුඩ් බයි කට්ටියටම thank you very much කට්ටියට ක්ලාස් එකට ආවට ගුඩ් බයි සර් thank you sir have a nice day Thank you, sir. Goodbye. Thank you. Have a nice day.